සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL Passive Income YouTube channel එකත් එක්ක. මම කලින් දවසක වීඩියෝ එකක් දැම්මා binance එකේ staking සහ saving කරන්න කොහොමද කියලා. ඒ තුලින් binance එකෙන් අපි කොහොමද passively cryptocurrency එකෙන් income එකක් හදාගන්න කියලායි. අපි trade කරන්නේ නැතුව cryptocurrency earn කරන විදිය මම මේ වීඩියෝ එකෙන් පෙන්නුවා. saving සහ staking මාර්ගයෙන්. ඉතින් මේ වීඩියෝ එකට ලොකු ප්‍රතිචාර තිබුණා. ගොඩක් අය මගෙන් ඉල්ලලා තිබුණා මේ විදිහට මම coin staking කරන විදිහ live විදිහට පෙන්නන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක තමයි මම අද ගෙනාවේ. මම අද ඔයාලට පෙන්නන්නම් මං ගාව තියෙන coins මම දැන් buy කරපු coins කොහොමද මම staking කරන්න කියලා. ඉතින් අනිවාර්යෙන් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලා තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. ඔයාලට ඕන videos මොනවද තියෙන්නේ කියලා අනිවාර්යෙන් comment section එකේ දාන්න. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනි ගොඩක් අය මගෙන් තව ඉල්ලපු වීඩියෝ එකක් තමයි future trading කරන්නේ කොහොමද කියලා binance එකේ. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක මම හදාගෙන යන ගමන් තියෙන්නේ මම මේ වීඩියෝ එක ළඟදිම දාන්නම්. ඒ වගේම මම future එකේ live විදිහට trading කරන වීඩියෝ series එකක් ගේනවා. ලංකාවේ කවුරුත් එහෙම කලින් දාලා නැහැ. future එකේ live කරනවා. එක දිගට දිග වීඩියෝස් වේ සමහරට පැයක් විතර ආසන්න වීඩියෝස් වැටෙයි. ඒ කියන්නේ live වලින් මම profit ආවත් නැතත් මම live මම use කරන technical indicators use කරන විදිය සහ lively කොහොමද මම මේ trading එකක් දාන්නේ සහ කොහොමද trading එකකින් profit එකක් හදාගන්නේ කියන එක මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් අනිවාර්යෙන් ඒක නිසා channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. හරි අද වීඩියෝ එකට ගියොත් ඔයාලා පේනවා මේ දවස්වල cryptocurrency ගොඩාක් bitcoin සහ ethereum වගේම අනික් cryptocurrencyත් ගොඩක් මිල අඩු වෙලා තියෙනවා. ඉතින් cryptocurrency ගැන cryptocurrency වලින් ලොකු ගමනක් යන්න ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ වගේ කාල තමයි buy කරන්න හොඳම. අතේ තියෙන සල්ලි දාලා කොහොම හරි buy කරන්න බලන්න. මොකද මේ දවස්වල sell කරන්න යන්න එපා. මේ දවස්වල තමයි buy කරන්න හොඳ කාලේ. මොකද මාකට් එකක් drop වෙනකොට තමයි අපි buy කරන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මේ matic coin එක මම matic coin එක ඒ කියන්නේ ගොඩක් කල් තියාගන්න long term තියාගන්න තමයි buy කරන්නේ. ඉතින් ඔයාලට මම මගේ කලින් දැන් මේක පෙන්නුවොත් එහෙම කලින් මගේ trade history එකට ගිහිල්ලා right ඔයාලට පේනවා මම matic coin මේ දැන් අද ගත්තේ ඒවා 0.95න් අරන් තියෙනවා. ඊට පස්සේ 0.99න් අරන් තියෙනවා. ඔයාලට පේනවට තව ටික පල්ලෙහාට ගියොත් එහෙම මේකේ ඔයාලට පේනවා මම පෙන්නන්නම් මම matic coin එක ඇත්තම අරන් තියෙන ඊට ලොකු price වලට. ඒ කියන්නේ 1.08ටත් matic coin එක මම අරන් තියෙනවා. හරිද? ඉතින් දැන් කට්ටියට හිතෙන්න පුළුවන් මෙහෙම දෙයක්. දැන් matic coin එක මම ඒ වගේ ගානකට අරගෙන දැන් drop වෙනකොට ගොඩක් අය කරන්නේ ඒක ලතේ තියෙන එක sell කරනවා තව වැටේ කියලා. හැබැයි ඇත්තටම කරන්න ඕනේ දේ තමයි දැන් මම matic coin එක මුලින් ගන්න 1.08ටනේ. ඉතින් තව matic එක අඩු වෙනකොට මේ 1.08ට ගත්ත එක තව අඩු වෙනකොට මම buy කරපු එක තමයි කරන්නේ. 1.07ට ආයෙ buy කරා තව අඩු වෙනකොට. ඊට පස්සේ තව අඩු වුණා. මම ආයෙ 1.06න් buy කරා. ආයෙ 1.03න් buy කරා. 1.02න් buy කරා. ඊට පස්සේ මම තව අඩු වෙනකොට තව 1.02න් තව buy කරලා තියෙනවා. ඊට පස්සේ තව අඩු වුණා matic coin එක. 1.01ට අඩු වුණා. මම ඒක එතෙන්දෙත් buy කරා. ඊට පස්සේ තව අඩු වුණා. 1.01 ආයෙ buy කරලා තියෙනවා. අර පේනවා ඇති. ඊට පස්සේ තව අඩු වුණා 1.2කට අඩු වුණා. මම ඒ වෙලාවෙත් කරේ sell කරන එක නෙවෙයි buy කරන එක. ඊට පස්සේ තව අඩු වුණා. දැන් matic coin එක ඩොලර් 1කට වඩා අඩු වුණා. right? ඩොලරට 1කට වඩා අඩු වුණ ගමන් මම හිතුවා මේක තමයි හොඳ chance එකක් කියලා. මම තව matic coin buy කරා ඩොලර් 0.9ට. right? ඔයාලට පේන ඩොලර් 0.9ට buy කරා. දැන් ඩොලර් 0.95ට මම buy කරා matic coin. හරි? එතකොට මේකෙන් වෙන්නේ මේකට කියන්නේ dollar cost average කියලා. එතකොට වෙන්නේ මගේ matic coin මම 1.08ට buy කරයි තමයි. හැබැයි 1.9ට buy කරානේ. එතකොට මම වියදම් කරලා තියෙන සම්පූර්ණ matic coin වලට මම වියදම් කරලා තියෙන average cost එක ගොඩක් අඩු වෙනවා. right? average cost එක මේ 0.09ට ආසන්න වෙනවා. 0.09 දී මම ගොඩක් buy කරොත්. අන්න ඒක තමයි dollar cost average කියලා කියන්නේ. මම මේ live විදිහට මම personally trade කරන හැටි තමයි ඔයාලට මේ trade කරපු history තමයි මේ trade history මම පෙන්නන්නේ. ඉතින් මේක ඔයාලට ලොකු අත්දැකීමක් වෙයි. කවුරුත් මෙහෙම පෙන්නන්නේ තමන් trade කරපුවා live. මම කිසිම දෙයක් හිතේ හංගගෙන නැහැ.
මම පර්සනලි කරන දේවල් තමයි ඔයාලට මේ කියන්නේ. හරි. දැන් මම දැන් ගත්ත මැටික් කොයින් එක ඇවරේජ් එක සාමාන්‍ය ඩොලර් 1ට අඩුවෙන් වගේ තමයි දැන් තියෙන්නේ. හරි. එතකොට මේ මැටික් කොයින් මම අද හෙට විකුණන්න නෙමෙයි ඇත්තටම ගත්තේ. අඩුම අවුරුදු 2-3ක්වත් තියාගන්නවා. අනිවාර්යෙන් මැටික් කොයින් එක ඩොලර් 10 පාස් කරලා යනවා. රයිට්. ඉතින් ඒ වගේ ගිය අවස්ථාවක සෙල් කරන් තමයි මම තියාගෙන ඉන්නේ. ඉතින් අපි බැලුවොත් එහෙම දැන් මෙතන දැන් මැටික් කොයින් එකේ chart එකට ගිහිල්ලා right ඔයාලට වෙන ලොකු drop එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ආපහු දැන් අප් වෙන්න පටන් ගන්න තියෙනවා. 0.96ට දැනටම වැඩි වෙලා. දැන් 0.95ට මම ගත්තානේ. දැන් 0.96යි right. ඉතින් ඒ වගේ අනිවාර්යයෙන් මේක දැන් ආයෙ අප් වෙනවා. අප් වෙනකොට අපි කරන්න ඕනේ සෙල් කරන්න ඕන නම් ඔයා ස්පොට් ට්‍රේඩින් කරනවා නම් සෙල් කරන්න පුළුවන්. නමුත් මම සෙල් කරන්න ඇත්තටම මම ලොන් ටර්ම් හෝල්ඩ් කරගන්න එක තමයි කරන්නේ. හරි. එතකොට දැන් අද වීඩියෝ එකට යමු මේ ස්ටේකින් ගැන. මම ඉස්සලා මගේ wallet එක පෙන්නන්නම් ඔයාලට. wallet එක ගියාම දැන් overview නෙවෙයි මම ගන්නම් මෙතන දැන් අපි ස්ටේකින් සහ සේවින් කරන ඒවා වැටෙන්නේ මේ earn කියන wallet එකට. earn එකට ගියාම ඔයාලට පේනවා ඇති මම මේකේ FUN coin එක coin 2000ක් ස්ටේකින් ෆික්ස් සේවින් එකක් දාලා තියෙනවා. ඒවා මම කලින් වීඩියෝ එකේ කතා කරලා තියෙනවා. ඊට පස්සේ මම දවසින් දවස ගන්න මැටික් කොයින් සේව් මේ ලොක් සේවින් එක ස්ටේකින් දැම්මා. මෙතන 47ක් ඊට පස්සේ 183ක් මැටික් කොයින් රයිට්. ඊට පස්සේ ඩොට් කොයින් දාලා තියෙනවා. ඊට පස්සේ තව කාඩානෝ දාලා තියෙනවා රයිට්. ඊට පස්සේ ආපහු ඩොට් කොයින් එක දාලා තියෙනවා රයිට්. ඒ වගේ ගොඩක් මේ account එකේ මම සේවින් සහ ස්ටේකින් කරලා තියෙනවා. හරිද? එතකොට මේකේ මේ earn කියන wallet එකේ තමයි මේ සේවින් සහ ස්ටේකින් එන්නේ. හරි. ඉතින් මම දැන් ආපහු home එකට යන්නම්. home එකේ ඔයා කෙලින්ම දැන් ඔයාගාව තියෙන coin saving සහ staking කරන්න යන්න ඕනේ. මෙතන more කියලා tab එකක් තියෙනවා. එතෙන් යන්න. ඊට පස්සේ මෙතන saving කියලා තියෙනවා. එතෙන් යන්න. මේ saving flexible saving කියලා තියෙන්නේ ඔයා නිකන් ඉතිරි කිරීමේ ගිණුමක දැම්මා වගේ තමයි බැංකුවේ හම්බෙන පොලිය අඩුයි. හැබැයි ඕන වෙලාවක ඔයාට ඒ coin අරගෙන ආයෙ sell කරන්න පුළුවන්. නමුත් මේ locked saving එක දැම්මම වෙන්නේ ඒ coin දැන් bitcoin එක දවස් 90ක් මම ඒකටත් දාලා තියෙන්නේ. bitcoin දවස් 90කට 107ක් හම්බ වෙනවා. ඒක දවස් 90ක්ම තියන්න ඕනේ. දවස් 90ට කලින් ගන්න පුළුවන්. හැබැයි හම්බෙන පොලිය නැති වෙනවා. දැන් මෙතන FUN coin එක මම දවස් 14ක දාලා තියෙනවා 145 පොලියකට රයිට්. කොහොමවත් බැංකුවක හම්බෙන්නේ නැහැ 145ක් 145 පොලියක් දාලා තියෙනවා. ඒක මම coin 2000ක් දාලා තියෙනවා FUN coin එකේ. ඉතින් අපි බලමු දැන් මේකේ saving block saving වල matic coin එක නැහැ. ඉතින් මම ආපහු back යනවා. ඒක staking වලට යනවා. staking වල මේ බලන්න ඔයාලට coin ගොඩාක් තියෙනවා right. 120 ගණන් වල ඒවත් වෙනවා. හැබැයි මේවා ඉතින් අර මේ පාඩු ළමෙන්න පුළුවන්. මගේ ප්‍රසිද්ධ කොයින් නෙමෙයිනේ. එතකොට ප්‍රසිද්ධ කොයින් වල සාමාන්‍ය ඩොට් එකට සාමාන්‍ය 111 වගේ තමයි හම්බෙන්නේ. දැන් MDX කොයින් එක මේ දවස් 10%කින් විතර අඩු වුණා. ඒකේ 125ක් දෙනවා ඉන්ට්‍රෙස්ට් රේට් එකක්. ඉතින් ඒක තමයි ඒ වගේ තියෙන අවාසි සහ වාසි. මොකද වාසිය තමයි ලොකු ඉන්ට්‍රෙස්ට් රේට් එකක් හම්බ වෙනවා. හැබැයි කොයින් එක කොයි වෙලේ වැටෙයිද දන්නේ නැහැ. මොකද බිට්කොයින් ඊතරම් කාඩානෝ එතකොට මැටික් ඩොට් එක වගේ මේවා මේ ප්‍රසිද්ධ කොයින් නෙවෙයි නිසා ලොකු ඉන්වෙස්ට්මන්ට් එකට ඒ වගේ එකට යන්නේක පොඩි රිස්ක් එකක් තියෙනවා. රයිට්. දැන් කාඩානකට 100.5යි දෙන්නේ. මට දැන් මැටික් එක නෝනේ. එතන මැටික් කොයින් එක බලමු. රයිට් මේ තියෙන මැටික් කොයින් එක. මේක ඇත්තට මට මේ දවස් 61ත් මිස් වුණා දවස් 91ත් මිස් වුණා. තාම මේක ඕපන් වෙලා නැහැ මට ගන්න. දැන් දවස් 91කට ගියාම මට පේනවා sold out කියලා තියෙනවා. දවස් 61කට ගියාම sold out කියලා තියෙනවා. දවස් 31 විතරයි තාම ඉතුරු. ඉතින් මේක ස්ටේක් කරනවා දැන් අවශ්‍ය කොයින් එකට ගිහිල්ලා ඒක අවශ්‍ය ටයිම් පීරියඩ් එක මේක නම් මැටික් කොයින් එක දවස් 30 විතරයි ඉතුරු. ඒකට ගිහලා මේ ස්ටේක් now කියන එක ක්ලික් කරන්න. හරි. එතකොට ඔයාගාව තියෙන මැටික් කොයින් ප්‍රමාණය පේනවා. දැනට මගේ බලන්න මැටික් කොයින් 210ක් තියෙනවා මෙතන ස්ටේක් කරපු නැති කොයින්. right. ඉතින් මම කරන්නේ මෙතන max කියන එක ක්ලික් කරනවා. මම 210ම අනිවාර්යයෙන් මෙතන ස්ටේකින් කරනවා. 210 right. 210 ක්ලික් කරා. ඊට පස්සේ 210 max ක්ලික් කරා. ඊට පස්සේ 210ම ආවා.
ඊට පස්සේ ඔයාලට පේනවා මගේ ඉන්ට්‍රෙස්ට් එස්ටිමේටඩ් ඉන්ට්‍රෙස්ට් එක coin 1.96ක් ආසන්න වශයෙන් coin දෙකක් එනවා මට මුකුත් කරන්න නැතුව මම නිකන් ඉඳලා right wallet එකේ නිකන් තියාගන්න coin වලින් නිකන් ඉඳලා මට coin හම්බ වෙනවා ඒක තමයි මේකේ තියෙන වාසිය right දැන් ඔයා හිතන්නම දැන් matic coin එක price එක ඩොලර් 1ක් වගේනේ ඉතින් ඔයාට හම්බ වෙන්නේ ඩොලර්ස් 2යි කියලා හිතන්න එපා ඒ කියන්නේ ඩොලර් coin 1 ආසන්න coin 2යි කියන්නේ ඩොලර්ස් 2යි වගේ කියලා හිතන්න එපා මම මේක ස්ටේකින් කරන්න අනිවාර්යයෙන්ම අවුරුදු 2-3ක්වත් අඩුම තියන්න හරිද මම මේක ස්ටේකින් දිගටම කරන් යනවා මම හෙට සේල් කරන්න නෙවෙයි matic coin ගත්තේ මම bitcoin ethereum ගරන් තියනවා තව මාසයකින් විතර සේල් කරන්න අප් වුණාම ඉතින් මේ matic coin එක මම ගත්තේ purpose එකෙන් නෙවෙයි අතන මම ගත්තේ ඒක long term අවුරුදු 2-3ක් අවුරුදුම අවුරුදු දෙකක්වත් තියාගන්නවා කියන අදහසෙන් අනික් කාරණේ කියන්න මම matic coin buy කරෙන් 0.9ෙන් buy කරානේ හිතන්න මේක 0.5ට වැටුණා කියලා ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා දැන් ප්‍රයිස් අඩු වුණාට බය වෙන්නේ නැහැ යාලා කරන්නේ buy කරන එක දැන් හිතන්න මම 0.5ට matic coin එක අඩු වුණා මම දුක් වෙන්නේ නැහැ මට මේක මම ඩොලර් 1ට ගත්ත එක දැන් 0.5යි කියලා මම දුක් වෙන්නේ නැහැ මං කරන්නේ තව රුපියල් 50000ක් විතර අතේ සල්ලි තියෙන විදිහට අනිවාර්යෙන් මේ වෙලාවේ matic coin buy කරනවා right 0.5ට හිතන්න 0.2ට වැටුණා කියලා මම ඒ වෙලාවේ කරන්නේ අරටත් වැඩිය buy කරනවා ඒත් ඊට වැඩිය අඩුවට එන්නේ කොහොමත් අනිවාර්යෙන් ඉස්සරහට අප් වෙනවා එතකොට මට ඇවරේජ් කොස්ට් එක ගොඩක් අඩු වෙනවා matic coin එකේ ඉතින් මම මේක තව matic coin එක දැන් ඩොලර් 1 තිබුණේ ඩොලර් 0.9ට අඩු වුණානේ මම මේක තව අඩු වෙනවා නම් කැමතියි right 0.5ට අඩු වුණා මම කැමතියි මම සතුටේ මට තව buy කරන්න පුළුවන් right අන්න ඒක තමයි ට්‍රේඩින් වල මානසිකත්වය හදා ගන්නවා කියන්නේ ඒක ගැන අපි ඉස්සරහට තම channel එකේ කතා කරමු කොහොමද ට්‍රේඩර් කෙනෙක් විදිහට right cryptocurrency full time කොහොමද අපි ඒකට අනුගත වෙන්නේ right නිකන් ඉමෝෂනල් වෙන්නේ නැතුව කොහොමද ට්‍රේඩ් කරන්න කියන එක අද channel එකේදී කතා කරමු හරි දැනට මෙතන I have read and agree කියන එක මෙතන ක්ලික් කරන්න ඊට පස්සේ confirm purchase කියන එක ක්ලික් කරන්න හරි ඊට පස්සේ locked confirm කියලා message එක එනවා ඊට පස්සේ done ක්ලික් කරන්න right ඔන්න ඔක තමයි කතාන්දරේ ඉතින් ඔන්න විදිහට සරලව අපිට ස්ටේකින් කරන්න පුළුවන් තව දෙයක් ඔයාලට මම කියන්න ඕනේ මේ වීඩියෝ එකේ දැන් අද මේ දවස්වල bitcoin එක බාන 32800 right මේක 32000ටත් වැටුණා දැන් ආය අප් වෙලා ඉතින් අනිවාර්යයෙන්ම ඔයා long term hold කරනවා නම් Ethereum සහ bitcoin ගන්න හොඳම කාලය තමයි මේක right මේ වගේ කාලයක් ආයේ කියලා හිතන්න අමාරුයි අනිවාර්යයෙන්ම ගොඩක් international traders ලා මේ දවස්වල ඩිස්කස් කරන දෙයක් තමයි bitcoin එක අනිවාර්යයෙන් ඩොලර් ලක්ෂයට යයි කියලා මේ ඩවුන් එකෙන් පස්සේ මේක ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් එකක් නෙවෙයි හොඳේ මම රිසර්ච් කරලා හොයාගත්ත විදිහ මම කියන්නේ right ඉතින් Ethereum එකත් ඩොලර්ස් 10000ට වගේ යයි කියලා කියනවා ඉතින් අනිවාර්යයෙන්ම buy කරනවා හොඳ වෙලාවක් හැබැයි මම ඔයාලට කියන්නේ නැහැ buy කරන්න කියලා කවදාවත් මම channel එකෙන් ඔයාලට මේ coin එක ගන්න කියලා මම කියන්නේ මම කරන දේවල් තමයි ඔයාලට කියන්නේ හැබැයි මම කරන දේවල් ඔයාලා කරන්න කියලා මම කියන්නේත් නැහැ ඔයාලා තනියම රිසර්ච් කරලා ඔයාලා කැමති coin එක buy කරන්න මම කැමති coins තමයි bitcoin ethereum cardano dot එකයි matic එකයි ඉතින් ඒක නිසා තමයි matic එක මම දිගටම long term saving කරන්න හැබැයි මම කිසිම වෙලාවක කියන්නේ මම saving කියන්නේ මම long term hold කරනවා කියලා matic එක ඔයාලට ගන්න කියලා මොකද matic එක අඩු වෙලා ඩොලර් 0.001ට අඩු වෙලා නැති වෙලාම යන්න පුළුවන් total loss එකක් එන්න පුළුවන් හැබැයි මම මගේ portfolio එක හදන් තියෙන්නේ මට මෙතන තියෙන bitcoin එක දැන් මෙතන wallet එකට ගියොත් මගේ මේ account එක මේකේ wallet එකට ගියොත් ඔය ගත්ත ඩොලර් 1052ක් තියෙනවා. ඉතින් මට මේක loss වුණත් එකයි නැතත් එකයි right. ඒකයි මම මේකට දාලා තියෙන්නේ. දැන් මේකේ මගේ earn එකේ ගත්තොත් එහෙම earn එකේ තියෙන ඩොලර්ස් 785ක්ම තියෙන earn එකේ. ඒ කියන්නේ මම savings සහ staking කරපුවා තමයි ඩොලර් 700 ගාණක්ම. ඩොලර් 800කට ආසන්නව. ඉතින් මම හිත හදාගෙන තියෙන්නේ මේක මට නැති වුණත් කමක් නැහැ කියලා. ඒ මට පුළුවන් තරම තමයි මට නැති වුණත් ඒ කියන්නේ cryptocurrency මම invest කරලා තියෙන්නේ. මට මේක හෙට 0 වුණත් මට කමක් නැති නිසා මට දුක හිතෙන්නේ නැති ගාණක් තමයි මම දාලා තියෙන්නේ right. ඔයාට ඒ ගාණ 10000ක් නම් ඔයා 10000යි invest කරන්න ඕනේ. ඒක තමයි මේකේ fundamental එක. ඔයා ගාව තියෙන රුපියල් 10000 නම් හරි නැත්නම් හිතන්නකෝ ඔයා ගාව එකතු කරලා තියෙන රුපියල් ලක්ෂය කියලා. ඒ ලක්ෂෙම bitcoin වලටයි මේ cryptocurrency වලට දාන්න යන්න එපා. හිතන්නකෝ ලක්ෂයෙන් ඔයා හිතන රුපියල් 10000ක් ඔයාට හෙට නැති වුණත් කමක් නැහැ කියලා. අන්න ඒ රුපියල් 10000 තමයි දාන්න ඕනේ. ඔන්න ඕක තමයි bitcoin මේ cryptocurrency වල කතන්දරේ.
ගොඩක් අය මේක හොඳ නෑ කියලා කියන්නේ අර අතේ තියෙන ලක්ෂයෙන් මේකට දාලා ලොස් වුණොත් එහෙම එයාට කරගන්න දෙයක් නැති නිසා. ඔයා මේකට දාන්න ඕනේ අතේ තියෙන ලොස් වුණත් කමක් නෑ කියන ගාන. රුපියල් 10000 නම් ඔයාට ඒක ලොස් වුණත් කමක් නැත්නම් රුපියල් 10000 දාන්න. ඉතින් තව දෙයක් තමයි දැන් සමහරව හිතන රුපියල් 10000ක් දාලා ඒක හෙට අනිත් දිනක දවස් දෙක තුනක රුපියල් 15000 ඇවිල්ලා. එතකොට එයාට දුක හිතෙනවා අනේ මම කලින් ලක්ෂයක් දැම්මනම් අද මේකට මම රුපියල් මේ 50000ක් හොයලානේ කියලා. අන්න ඒ සිතුවිල්ල තමයි නැති කරගන්න ඕනේ. රයිට්? ඒකට කියන්නේ මොකද්ද? ලෝභකම කියන එක. රයිට්? ඒ කියන්නේ ඔයා ඩිසිෂන් එකක් ගත්තා රුපියල් 10000 දාන්න කියලා. ඔයා පස්සේ හිතන්න එපා අනේ මට රුපියල් ලක්ෂයක් දාන්න තිබ්බනේ කියලා. මොකද එතන රිස්ක් එකක් තියෙන ලක්ෂයක් දැම්මනම් අරක ලොස් වෙන්නත් තිබ්බනේ. අන්න ඒක තේරුම් ගත්තාම මේක හරීම හිතට කරදරයක් නැතුව කරගන්න පුළුවන්. ඒ කියන්නේ මම උදාහරණයක් කියොත් එහෙනම් දැන් ට්‍රේඩ්ස් වලට ගියොත් එහෙනම් මගේ ට්‍රේඩින් හිස්ට්‍රිය මේ මෑත කාලේ හිස්ට්‍රිය බලමු දවස් කිහිපයක හිස්ට්‍රිය. දැන් මැටික් කොයින් 0.9ට අරන් තියෙනවානේ. හැබැයි මෙතන මැටික් කොයින් මම 1.08ටත් අරන්. රයිට්. ඉතින් දැන් 0.9ට ඇවිල්ලා. රයිට්. හිතන්නකො මේක හෙට වෙනකොට 2ට ගියා කියලා. ඒතර මට හිතෙන්න පුළුවන් මගේ ගාව තිබ්බ අනික් සල්ලි වුණොත් අපරාධි 0.9ට මැටික් කොයින් ගන්න තිබ්බනේ කියලා. හැබැයි කවදාවත් මම එහෙම හිතන්නේ නැහැ. මොකද මම ඒ වෙලාවේ රිස්ක් එකක් තිබුණා. ඒ රිස්ක් එකට අනුව තමයි මම මගේ පෝර්ට්ෆෝලියෝ එක හදාගෙන ඒ ගාන ගත්තේ. රයිට්. ඉතින් මම කවදාවත් අර ක්‍රිප්ටෝ කරන්සි තියෙන එක දෙයක් තමයි ඔයාලා හිතර ගන්න ඕනේ කවදා පසුතැවෙන්න යන්න එපා. රයිට්. ඔයාලා ට්‍රේඩ් එකක් ක්ලෝස් කරලා ඩොලර් එකක් හරි ප්‍රොෆිට් එකක් ගත්තා නම් ඊළඟ මොහොතේ ඒක ඩොලර් 20ක විතර ප්‍රොෆිට් එකට ගියාට පස්සේ හිතුවොත් එම අනේ මට ඩොලර් 20ක් යනකම් ඉඳලා මේක ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න තිබ්බානේ කියලා. එහෙම හරියට කරන්න බෑ ක්‍රිප්ටෝ කරන්සි වල. වා හැමදාම දුකෙන් තමයි ඉන්න වෙන්නේ. හරිද? ඒ කියන්නේ ඔයා ගන්න ප්‍රොෆිට් එක ගත්තා. එතනින් පස්සේ වෙන දේවල් ඔයාට අදාළ නැහැ. දැන් මම කොයින් එක 0.9 ඩොලර් 50 ගාන කරන් තියෙනවා. ඩොලර් 50ක ඒක මට ඊට පස්සේ ඒක ඩොලර් මේ ඊට පස්සේ තව ගන්න තිබ්බානේ කියලා මම කවදාවත් හිතන්නේ නැහැ. මොකද මං එළය ගත්ත ඩිසිෂන් එක එතනින් ඉවරයි. රයිට්. හරි ඊට පස්සේ බලමු ඔය ටික තමයි මට කියන්න ඕනේ. මට කියන්න ඕනේ වැදගත්ම කාරණේ තමයි මේකේ අර මේ දවස්වල කොයින් ගන්න හොඳ කාලයක් කියන එක. දැන් ඔයාලට බැලුවොත් එහෙම මෙතන රෑන්කින් ලිස්ට් එකේ දැන් මම ඊතර ඩොලර් 1990ටම අඩු වෙලා රයිට්. බිට්කොයින් 32800 30000ට අඩු වුණා කලින් අඩු වෙලා. කාඩානෝ 1.28ට අඩු වෙලා. රයිට්. ඉතින් අනිවාර්යයෙන්ම හොඳ වෙලාවක් කොයින් ගන්න ලොන් ටර්ම් හෝල්ඩ් කරනවා නම් බලන්න try කරලා ඉතින් මේ මම ගන්න කියලා කියන්නේ මේ කොයින් එක ගන්න මේ කොයින් එක ගන්න කියලා කියන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම ස්ටඩි කරලා ඔයාලගේ favorite coins list එකක් හදාගෙන හැම කොයින් එකම ගන්න යන්න එපා. ෆේවරිට් කොයින් ලිස්ට් එකක් හදාගන්න. මොකද ෆේවරිට් කොයින් ලිස්ට් එකක් හදාගත්තාම තියෙන වාසිය තමයි ඔයා හැමදාම මේක ටච් එකේ ඉන්නකොට ඒ කොයින් එක වෙනස් වෙන විදිහ හදාන්නවා. ඒක ඔයාගේ රැඟට බද්ධ වෙනවා වගේ දෙයක් වෙනවා. එතකොට හරි ලේසි ට්‍රේඩ් කරන්න සහ මේ ස්ටේකින් සේවින් එතකොට ලොන් ටර්ම් හෝල්ඩ් කරන ඔය සේරම කරන්න ලේසි. ෆේවරිට් කොයින් 5-6ක් හදාගත්තා නම්. රයිට්. හරි. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. අනිවාර්යයෙන්ම channel එක subscribe කරගන්න. කමෙන්ට් එකක් දාන්න ඔයාලට ඕන වීඩියෝස්. වීඩියෝ එකේ හොඳ නරක තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලගේ support එක ගොඩක් බලාපොරොත්තු වෙනවා channel එකට. මොකද channel එකේ මම ගොඩක් අලුතෙන් එන අය ගැන අලුතෙන් එන අය තමයි කතා කරන්නේ. ක්‍රිප්ටෝ කරන්සි වලින් loss වෙන්නේ නැතුව කොහොමද ඉන්කම් එකක් හදාගන්නේ කියලා. හරි. එහෙනම් අනෙක් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.